කියලා දෙන්න යන්නේ ෆොටෝග්‍රාෆර්ස්ලට, වීඩියෝග්‍රාෆර්ස්ලට වගේම YouTubersලට වැදගත් වෙන Softbox Light එක. එහෙම නැත්නම් key light එකක් හදාගන්න හැටි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම ලයිට් එක හදන්න ඒකට හොඳ ලයිට් සෝස් එකක් විදියට LED ස්ට්‍රිප් ලයිට් එකක් buy කරන්න පිටකොටු ගියා. ඊට පස්සේ මම ගියා most important වැඩේ කරගන්න. One eternity later. අපි දැන් මේ වෘත්තේ අරය වහගෙන ඊට පස්සේ මේ වෘත්තේ පරිධිය වහගන්නේ. මෙතන අඟල් 3 පළල කාඩ්බෝඩ් පටියක් කපා ගත්තා. අපිට මේ පටිය කාඩ්බෝඩ් වෘත්තයේ පරිධිය වටේට අලව ගන්න ඕනේ. Five minutes later. මම ඇලුමිනියම් ෆොයිල් අරගෙන ඒවා පොඩි කරලා අපේ බොක්ස් එක ඇතුළට අලවන්න පුළුවන් විදියට කපා ගත්තා. එතකොට මේ ඇලුමිනියම් ෆොයිල් වල ලයිට් එකක් ගන්නම ඒක පොඩි කරලා තියෙන ඉඳලා හතර වටේටම ලයිට් එක රිෆ්ලෙක්ට් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි හදපු ලයිට් එක සොෆ්ට් කරගන්න. මේ සොෆ්ට් කරන එකෙන් වෙන්නේ ලයිට් එක එකම තැනකට බ්‍රයිට් විදියට ફોකස් කරන්න නැතුව හතර වටේටම ලයිට් එක සොෆ්ට් වෙලා ફોකස් කරන එක. එතකොට මේ තියෙන්නේ ලයිට් එක සොෆ්ට් කරන්න කලින් ගත්ත ෆුටේජ් එකක්. එතකොට මේ තියෙන්නේ ලයිට් එක සොෆ්ට් කරාට පස්සේ ගත්ත ෆුටේජ් එකක්. ඔයගලන්ට වෙනස තේරෙනවා ඇති. මම මේ ලයිට් එක සොෆ්ට් කරන්න පාවිච්චි කරන්නේ චිත්‍ර අඳින අය පාවිච්චි කරන ට්‍රේසින් පේපර්ස්. ඔයාට එක ට්‍රේසින් පේපරකින් ඔයාගේ ලයිට් එක සොෆ්ට් වුණා මදි නම් ඔයාලට ට්‍රේසින් පේපර්ස් දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාගේ කැමැත්ත මත.
A few moments later. අපි ලයිට් එක හදලා ඉවරයි. අපි මේක යූස් කරලා ගත්ත එඩිට් කරමු නැති ෆොටෝස් ටිකක් රිසල්ට්ස් විදියට බලමු. ඔයගලන්ට මේකට ලයිට් එකේ බ්‍රයිට්නස් එක අඩු වැඩි කරගන්න ඩිමර් සර්කිට් එකක් සෙට් කරගන්නත් පුළුවන්. ඒත් මං ගාව තිබ්බ සල් වලින් මං ඊට වඩා වැදගත් වැඩක් කරා. A few minutes later. Hey, that's pretty good. මේ වීඩියෝ එක බලන්න thank you. මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න, පුළුවන් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.